ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම වෙනද වගේම පිළිගන්නවා. අද කියලා දෙන්නෙත් ගොඩක් රසවත් අතුරුපසක්. හරිම ඉක්මනට හදා ගන්නත් පුළුවනි. අපි එන වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මේ විදිහට තරමක් ඉඩ තියෙන භාජනයකට ෆ්‍රෙෂ් මිල්ක් කිරි ලීටර 1ක් එකතු කරගෙන තියෙනවා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් වලට අකමැති නම් හරි හොයාගන්න අපහසුයි නම් හරි එළ කිරි එහෙම නැත්නම් පොල් කිරි එකතු කරන්න පුළුවනි. ඊට පස්සේ සීනි ග්‍රෑම් 150ක් දානවා. ඒත් එක්කම ජෙලටින් ග්‍රෑම් 30කුත් එකතු කරනවා. ඊට පස්සේ අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. කලවම් කරගෙන අපි ලිපේ තියාගමු. ඒ වගේම ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන උතුරනකම් මේක හැඳිගාමු. මේ ටික හොඳට රත් වුණාට පස්සේ හවයන් කුකීස් ග්‍රෑම් 100ක් එකතු කරනවා. මම මේ විදිහට කඩලා තමයි එකතු කරගෙන තියෙන්නේ. ඔයාලට පුළුවනි මේ විදිහට කඩලා එකතු කරගන්න. එහෙම නැත්නම් කඩන්න නැතුව එහෙම නැත්නම් ඔයාලා කැමති නම් ඊට වඩා පොඩිවට කඩා ගන්න. ඒ විදිහට කඩලා දා ගන්නත් පුළුවනි. ඊට පස්සෙත් හොඳට හැඳි ගන්න ඕන. අපේ අතුරුපස හදාගෙන ඉවරුණාට පස්සෙත් අපිට මේක කෑලි හිටිනවා. තරමක කෑලි තියෙනවා. ඒකත් අමුතු රසයක් එකතු කරනවා අපේ ඩෙසර්ට් එකට. ඉතින් මේ විදිහට කිරියක උතුරනකම් හොඳට හැඳි ගන්න ඕනේ. මෙන්න මේ විදිහට කිරියක හොඳට උතුරගෙන එනකොට මම ලිප ඕෆ් කරගන්නවා. අපිට මේකට ලොකු පදමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕන කෙනෙක්ට හදන්න පුළුවන් වැරදෙන්නෙත් නැහැ. කිරියක උතුරනකම් විතරයි අපි හැඳි ගන්න ඕන. ඊට පස්සේ ලිප ඕෆ් කරගෙන තව චුට්ටක් වෙලා කලවම් කරලා මම මේක දාන ට්‍රේ එක ලෑස්ති කරගන්නවා. මෙන්න මේ විදිහට. මේ විදිහට ට්‍රේ එකේ යටට මම කඩෙන් ගන්න තියෙන පළතුරු කෑලි ටිකක් එකතු කරගන්නවා. මේක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි. ඔයාලට තියෙනවා නම් එකතු කරගන්න. ඒ වගේම මේකට ආදේශකයක් ඔයාලා කැමති දෙයක් ඔයාලගේ රසය අනුව එකතු කරගන්න පුළුවනි. දැන් මම මේකට අපි අර හදාගත්ත මිශ්‍රණය එකතු කරනවා. දැන් මම මේක ටිකක් තව නිවුණාට පස්සේ ශීතකරණේ පහළ කොටසේ පැය 3ක් දාගන්නවා. ඊට පස්සේ අපි අරගෙන බලමු. දැන් මේ තියෙන්නේ හරියටම පැය 3කට පස්සේ මෙන්න මේ විදිහට හොඳට සෙට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක වටෙන් මේ විදිහට පොඩ්ඩක් බුරුල් කරගන්නවා. ඊට පස්සේ මම මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. ඔන්න ලස්සනට අපේ ඩෙසර්ට් එක දැන් හදාගෙන තියෙන්නේ. මේක ඔයාලා කැමති විදිහට කැමති හැඩයකට කපා ගන්න පුළුවනි. එහෙනම් ඉතින් ඔන්න ගොඩක් රසවත් ඉක්මනටම හදා ගන්න පුළුවන් රෙසිපි එකක් තමයි අද ඔයාලට අරන් ආවේ. ඔයාලත් මේ විදිහට අනිවාර්යයෙන්ම හදලා රස බලන්න. මේ කාලේ ගොඩක් ඔයාලට වැදගත් වේවි මේ විදිහට විවිධ වර්ගයේ ඩෙසර්ට් ගැන දැනගෙන ඉන්න එක. එහෙනම් ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.